හලෝ කොහොමද ඔයගොල්ලන්ට ඉතින් මං හිතන ඔයගොල්ල හැමෝම හොඳින් ඇති කියලා අද දවසේ වීඩියෝ එකක් අරගෙන ආවේ ගොඩ දෙනෙක් ලයිව් එකේදී රික්වෙස්ට් කරපු වීඩියෝ එකක් තමයි මේක බොඩි ලෝෂන් සම්බන්ධ ගොඩක් ප්‍රශ්න ගොඩ දෙනෙක්ට තියෙනවා ඉතින් අපි දන්න අපේ මූණ විතරක් සිදු වෙලා හරියන්නේ නැහැනේ ෆුල් බොඩි එකටම අපි වැඩි අවධානයක් දෙන්න ඕනේ ෆුල් බොඩි එකම ලස්සනට තියෙන්න ඕනේ එකම කලර් එකක තියෙන්න ඕනේ කියලා අපි හැමෝම දන්නවා ඉතින් ඒ නිසා මං හිතුවා මට හොඳ රිසල්ට්ස් එකක් ගන්න උදව් වුණු සහ වියලි සමට ගොඩක් හොඳ විශේෂයෙන්ම මගේ ස්කින් එක මගේ බොඩි ස්කින් එක ගොඩක් ඩ්‍රයි කකුල් එහෙම හරියට ඩ්‍රයි වෙනවා ඉතින් මම දවස් 3-4 පාර හැම වෙලෙම වගේ බොඩි ලෝෂන්ස් අප්ලයි කරන කෙනෙක් ඉතින් මට ගොඩක් හොඳට මගේ ඩ්‍රයිනස් එක කන්ට්‍රෝල් කරන්න උදව් වුණු ඒ වගේම සම පැහැපත් කරගන්න උදව් වුණු බොඩි ලෝෂන්ස් වර්ග තමයි අද වීඩියෝ එකෙන් ඔයගලන්ට අරන් එන්නේ හිතුවේ ඉතින් අපි යමු බලන්න වෙලා ගන්න නැතුව මොනවාද හොඳම බොඩි ලෝෂන්ස් කියලා ලංකාවේ දැනට ගන්න තියෙන ප්‍රයිසස් එක්ක ඒ වගේම ඔයාමගේ channel එකට අලුත් නම් subscribe කරලා නැත්නම් තාමත් subscribe කරන්න ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න තමතක කරන්න එපා ඒ වගේම ඔයාගේ අදහස comment එකක් විදියට මේ වීඩියෝ එකේ යටින් දාන්න අනිවාර්යයෙන්ම ඒක මම කියවනවා මම අද කියන බොඩි ලෝෂන්ස් මන් දන්නෝ ඔගලොන්ගේ මූණට වැඩි ඇඟ අඳුරුයි නම් සහ මූණට වැඩි ඇඟ ගොඩක් ඩ්‍රයි නම් ඔයාලට මේ ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේවා දැන් මම අද කිව්වා කියලා මේවෙන් පැහැපත් කරගන්න පුළුවන් කිව්වා කියලා සතියෙන් මාසෙන් සුදු වෙන්නේ නැහැ. ඉතින් මේවා බ්ලීචින් වර්ග පාවිච්චි කළ නැති නිෂ්පාදන නිසා ටික කාලයක් එක දිගට ඔගලොන්ට පාවිච්චි කරන්න ඕනේ මේවෙන් හොඳ ප්‍රතිඵලයක් ගන්න නම්. ඉතින් ගොඩ දෙනෙක් මේ දවස්වල මගෙන් අහන කතාවක් තමයි එක එක බොඩි ලෝෂන්ස් වල නම් කියලා අක්කේ මේක හොඳද මේක හොඳද මේක හොඳද කියලා. දැන් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන බොඩි ලෝෂන්ස් වලට අමතරව අලුත් අලුත් බොඩි ලෝෂන්ස් ගොඩක් මාකට් එකට ඇවිල්ලා තියෙනවා. මේ අර ටිකක් නමක් දිනාගෙන තියෙන ප්‍රොඩක්ට්ස් ඒම ලංකාවට අඩු කරලා තියෙන නිසා ඒ කියන්නේ මේ දවස්වල මේ ගෙන්වන ප්‍රශ්න සහ මිල අධික වීමත් එක්ක ගොඩ දෙනෙක් වෙන වෙන ඔප්ෂන්ස් වලට යන්න හිතනවා සහ යන් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ නිසා මගෙන් ඒ ප්‍රොඩක්ට් ගන්න කලින් තව කෙනෙක් රෙකමන්ඩ් කරාට පස්සේ ගන්න කලින් මගෙන් ගොඩ දෙනෙක් අහලා තිබ්බා කමෙන්ට් බොක්ස් එකට සහ ප්‍රයිවට් මැසේජස් දාලා අහනවා අකි මේක හොඳද කියලා. ඉතින් ඒව මම යූස් කරලා නැහැ සමහර ඒවා. ඉතින් ඒ නිසා මට ඒව කියන්න බෑ. ඒ වගේම ඒවා ඉන්ග්‍රීඩියන්ට්ස් එහෙම මම දන්නේ නැහැ. සහ ඒව ගෙන්වන කම්පැනි එකක්වත් Google සර්ච් කරාමවත් හොයාගන්න බෑ. ඉතින් එන්න එහෙම ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒ නිසා මට පොඩි දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ ප්‍රොඩක්ට්ස් කියන්න කලින්. ඔයා ගන්නව නම් ඕනම ප්‍රොඩක්ට් එකක් ඔයාට Google එකේ සර්ච් කරලා බලන්න. ඒක මොන රටෙන් නිෂ්පාදනය කරන බ්‍රෑන්ඩ් එකක්ද? ඒක ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද? ඒකට තියෙන රිවිව්ස්, ෆීඩ්බැක්ස් මොනවාද කියලා. ඒ වගේම පිට රටවල අය හරි පාවිච්චි කරලා තියෙනවා නම් ඒවට දාලා තියෙන රිවිව්ස්, කමෙන්ට්ස් මොනවාද කියන එක. ඒ වගේම හොඳට ඒ කියන්නේ එකපාර හිතිච්ච ගමන් මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න එපා. ගොඩක් ඒක ගැන රිසර්ච් එකක් කරන්න, ගොඩක් ඒ ගැන විස්තර හොයන්න YouTube එකේ, Google එකේ හැමතැනම ඔයාලා දන්න හැම තැනකටම ගිහිල්ලා ඒක ගැන විස්තර හොයන්න. ඒ වගේම පාවිච්චි කරපු කෙනෙක්ගෙන් හොඳ රිවිව් එකක් තිබ්බොත් ගන්න. ඒ නිසා එක පාට හිතිච්ච ගමන් ප්‍රොඩක්ට්ස් ගන්න එපා. මේ දවස්වල ගොඩක් ෆේක් ඒවා තියෙනවා, ගොඩක් බ්ලීචින් ප්‍රොඩක්ට්ස් තියෙනවා, ඒ වගේම පාකිස්තාන් ක්‍රීම් දෙක තුන මික්ස් කරලා හදන ක්‍රීම්ස් තියෙනවා, පෙටාවල එහෙම ගිහිල්ලා ගේනවා, ගොඩ දෙනෙක් ගෙනල්ලා සෙල් කරනවා, තමන් හදනවා කියනවා, පිට රටින් ගෙනනවා කියනවා, මෙන්න මේ වගේ ප්‍රශ්න ගොඩාක් තියෙනවා. ඉතින් ඒ නිසා මම මේ කාගේවත් ස්මෝල් බිස්නස් එකකට ගරහනවා නෙමෙයි, නමුත් කරනවා නම් හරියට දෙයක් කරන්න, නැත්නම් මිනිස්සුන්ගේ මූණු සවුත්තු කරලා මේ ස්ට්‍රෙච් මාක්ස් හදලා ඒවා පැලිලා අන්තිමට ස්කින් ක්ලිනික් වල ගිහිල්ලා කට්ටිය දඟලනවා මෙහෙම වුණා කියලා. ඉතින් එතකොට ඒක අර කලින් තිබ්බ ස්කින් එක මොනා කරත් ගන්න බෑ. ඒ නිසා ඔයා ගන්න ඕනම දෙයක් හොඳ බ්‍රෑන්ඩ් එකක්ද, එකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද දන්නේ නැත්නම් ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එක කාට හරි දාලා හොඳද කියලා අහලා ගන්න, ඔයාගේ ડોක්ටර්ගෙන් අහලා ගන්න, ඔයාගේ ස්කින් සම්බන්ධ ડોක්ටර් කෙනෙක් ඉන්නවා නම් ඒ වගේ කවුරු හරි දැනුවත්කමක් තියෙන කෙනෙක්ගෙන් අහලා ගන්න ගන්නව නම් සහ මට කියන්න බෑ ගන්න එපා කියලා ඕගොල්ලන්ට. ඉතින් හරි දැනුවත්කමකින් ගන්න මේ දේවල්. ඔය බ්ලීචින් පාවිච්චි කරන්න කැමති නම් ඒ වගේ බ්ලීචින් තියෙන ප්‍රොඩක්ට් එකක් ගන්න පුළුවන්. එහෙම නැති ඒවත් තියෙන ඕනතරම් මාකට් එකේ. ඉතින් නමුත් ගොඩක් සෙල් වෙන්නේ මේ දවස්වල බ්ලීචින් සම්බන්ධ ප්‍රොඩක්ට්ස් නිසා තමයි මම ඒක මතක් කරන්න ඕනේ කියලා හිතුවේ.
පළවෙනි නිෂ්පාදනයේ විදිහට මට කියන්න පුළුවන් නිවිය බ්‍රෑන්ඩ් එක ඕගොල්ලන්ට ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම හොඳ තත්ත්ව සහතිකයක් තියෙනවා. හොඳ බ්‍රෑන්ඩ් එකක් කාලයක් අපි පාවිච්චි කරලා තියෙනවා. කිසිම ප්‍රශ්නයක් ඇති වෙලා නැහැ මේ වෙනකන් අපි දන්න ගොඩ දෙනෙක්ට. ඉතින් ඒ නිසා ඕගොල්ලන්ට බය නැතුව නිවිය බ්‍රෑන්ඩ් එක වගේ පරණ බ්‍රෑන්ඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක නම් දැන් මේ දවස්වල ටිකක් මිල අධික වෙලා තිනවා 3250ක් වෙනවා 400 ml එක මේ නිව්ය එකේ එක්ස්ට්‍රා වයිට් ෆර්ම් ඇන් ස්මූත් බොඩි ලෝෂන් එක. දැන් මේක ගොඩ දෙනෙක් කියනවා මම දැකලා තියෙනවා YouTube එකෙත් ගොඩක් වීඩියෝස් වල තියෙනවා පෙටාවල තියෙනවා අඩුවට පෙටාවලට ගිහිලා අඩුවට ෂොපින් කරමු මෙන්න මේ වගේ වීඩියෝස්. ඉතින් ඒව ගොඩක් හොඳයි. නමුත් ඕගොල්ලෝ කල්පනා කරන්න පෙටාවල අඩුවට දෙන්නේ අර ප්‍රොඩක්ට් එකමද ඔරිජිනල් ප්‍රොඩක්ට් එකමද කියන එක කල්පනා කරලා බලලා ගන්න කියන එකත් කියන්න ඕනි අනිවාර්යයෙන්ම. මොකද මම ඔය පෙටාවල් තියෙන අන්ඩර්ග්‍රවුන්ඩ් මාකට් එක දාන්නේ මීට අවුරුදු 10කට විතර කලින්. ඊටත් කලින් ඒකේ තියෙන ප්‍රඩක්ට් ගොඩක් මේ ලංකාවේ හැම පැත්තකම තියෙන සාමහර ෂොප්ස් වලත් සෙල් කරනවා. මොකද ඒගොල්ලන්ට වැඩි ලාභයක් ගන්න ඒ වගේ ෆේක් ප්‍රඩක්ට්ස් උත් ඒගොල්ලෝ ෂොප් එකේ විකුණනවා. නමුත් ඔයා පිළිගත්ත තැනකින් හොඳ තැනකින් මේ ප්‍රඩක්ට් මිලදී ගන්නව නම් විශ්වාසවන්ත තැනකින් මිලදී ගන්නව නම් ඒ වගේ ෆේක් ප්‍රඩක්ට්ස් වලට අහු වෙන්නේ නැති වෙන්න ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ නිව්ය එකේ ෆර්ම් ඇන් ස්මූත් එක ගැනත් කියන්න තියෙන හැමයි මේකේ ෆේක් තියෙනවා ගොඩාක් ඔරිජිනල් තියෙනවා පොඩ්ඩක්. ඉතින් ඒ නිසා හරියට බාකෝඩ් ස්කෑන් කරලා හරියට ඒ ඔරිජිනල් නිෂ්පාදන ගෙන්වන තැනකින් මිලදී ගන්න. දෙවෙනි ප්‍රඩක්ට් එක තමයි මේ ඩව් බ්‍රෑන්ඩ් එකේ තියෙන ඩව් සිල්කි නරිෂ්මන්ට් බොඩි ක්‍රීම් එක. මේකත් ගොඩක් හොඳයි ඔයාගේ ඩ්‍රයිනස් එක කන්ට්‍රෝල් කරන්න. ගොඩක් මං කැමති වෙච්ච නිෂ්පාදනයක්. ඒ වගේම මේකේ 300 ml එක 1850කට ඔගලොන්ට සුපර් මාකට් වල සහ ඔය ඒ වගේ කොස්මැටික් ප්‍රඩක්ට් සෙල් කරන ෂොප්ස් වලින් ගන්න පුළුවන්. ඒ වගේම ඔගලොන්ට වැස්ලීන් එකේ ප්‍රඩක්ට් ගොඩක් දැන් ලංකාවේ තියෙනවා. ඉතින් වැස්ලීන් එකේ හෙල්ති වයිට් එක තමයි මට නම් ඉස්සර ඉඳලම හරි ගියම සහ මම වැඩිපුරම කැමති වෙච්ච නිෂ්පාදනය. ඉතින් මේ හෙල්ති වයිට් එකෙන් ඔගලොන්ගේ අවුවට පිච්චිච්ච මාක්ස් එහෙම ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඒක අනිවාර්යයෙන්ම අර මං කිව්ව විදිහට ජෙඩ් ස්කින් අයින් වෙන්න ඕනේ, හොඳට ස්ක්‍රබ් වෙන්න ඕනේ ස්කින් එක, ඊට පස්සේ පාවිච්චි කරන්න. ඊට පස්සේ අවුවට යද්දී අනිවාර්යයෙන්ම ප්‍රොටෙක්ෂන් එකක් ඇප්ලයි කරන්න. ඒ වගේම හොඳට මේන්ටේන් කරන එක මගින් ඔගලොන්ට ස්කින් එක ඉක්මනට පැහැපත් කරගන්න පුළුවන්. අර අවුවට පිච්චිච්ච මාක්ස් අයින් කරගන්න පුළුවන්. ලොකු ප්‍රයිස් කිව්වහම ගොඩක් අය පොඩි ප්‍රයිස් වලට තියෙන එක අෆෝඩබල් මේ දවස්වල ගන්න පුළුවන් ප්‍රයිස් එකට තියෙන හොඳම හොඳ බොඩි ලෝෂන්ස් උත් අහනවා. ඉතින් නේචර් සීක්‍රට් බ්‍රෑන්ඩ් එකේ තියෙන බොඩි ලෝෂන් එක මේ දවස්වල මම ගොඩක් ආසාවෙන් පාවිච්චි කරනවා. වගේම ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් ඩ්‍රයිනස් එකටත් සහ හොඳ ග්ලෝ එකක් කරගන්නත් පුළුවන්. ඉතින් මේ නේචර් සීක්‍රට් එකේ එන බ්‍රයිට්නින් කෙයා කොකෝ බටර් කියන පපාය ඇන් විටමින් B3 කියන බොඩි ලෝෂන් එක ඔගලොන්ට පාවිච්චි කරන්න පුළුවන්. මේක රුපියල් 448ක් වගේ මට මතක විදිහට මම මෙතනින් ප්‍රයිස් එක මෙන්ෂන් කරන්නම් ඔගලොන්ට පික්චර් එකත් එක්ක. ඉතින් ඒ බොඩි ලෝෂන් එකිනුත් ඔගලොන්ට ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. මේක කොකෝ බටර් ඇන් පපාය විටමින් B3 තියෙන බොඩි ලෝෂන් එකක් නිසා ස්කින් එක පැහැපත් කරගන්න, ඩ්‍රයිනස් එක කන්ට්‍රෝල් කරන්නත් ඔයාට උදව් වෙනවා. මේ මොන හොඳ බොඩි ලෝෂන් එක පාවිච්චි කරත් ඔයා ස්කින් එක හොඳට එක්ස්පොලියේට් කරන්නේ නැත්තම්, සතියකට පාරක්වත් බොඩි එක ස්ක්‍රබ් කරන්නේ නැත්තම්, හොඳ බොඩි වොෂ් එකක් හරි සබන් එකක් හරි පාවිච්චි කරන්නේ නැත්තම්, අඩු ගානේ ඔයා ස්ක්‍රබ් කරන්නේ නැත්තම් ඔයාගේ ගෙදර තියෙන කොටන් ටී ෂර්ට් එකක් හරි අරගෙන ඒකට සබන් ගාලා හොඳට ස්කින් එක අතුල්ලන්. එහෙම නැතුව ඔයා කොච්චර හොඳ බොඩි ලෝෂන් එකක් පාවිච්චි කරත් වැඩක් නැහැ. එහෙම නැත්තම් ඔයාගේ ගෙදර හදන ස්ක්‍රබ් එකක් හරි බොඩි ස්ක්‍රබ් එකක් හරි පාවිච්චි කරලා හොඳට සතියට පාරක්වත් ඩෙඩ් ස්කින් එක රිමූව් කරන්න. එතකොට ඔයාට අර එන අලුතෙන් එන සම හොඳට ග්ලෝ එකට තියාගන්න පුළුවන්. ඊළඟට සෙන්ටයිල්ස් බ්‍රෑන්ඩ් එකෙත් ගොඩාක් හොඳ බොඩි ලෝෂන්ස් වර්ග තියෙනවා. ඉතින් සෙන්ටයිල්ස් එකේ එන හයිඩ්‍රේටින් බොඩි ලෝෂන් එක හොඳයි. ඒ වගේම ස්කින් රිනීවින් කොලජන් බොඩි ලෝෂන් එක හොඳයි. ඒ වගේම ඕටමීල් බොඩි ලෝෂන් එක හොඳයි. ඔයාට ඩ්‍රයි ස්කින් එකක් තියෙනවා නම් ඔයාගේ සම ටිකක් පැහැපත් කරගන්න ඕන නම් සමේ තියෙන රැලි ගතිය අඩු කරගන්න ඕන නම් මේ සෙන්ටයිල්ස් බ්‍රෑන්ඩ් එකේ බොඩි ලෝෂන්ස් උත් ඔගලොන්ට ට්‍රයි කරන්න පුළුවන්. ඉස්සර ඉඳලා ගන්න බයෝග්ලෝ කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් මේ බයෝග්ලෝ එකෙත් ප්‍රයිස් එක සාමාන්‍යයෙන් 1200-1500 අතර තිබුණාට ගොඩක් හොඳ සහ ගොඩාක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් ටබ් එකක් තියෙනවා බයෝග්ලෝ
බයෝග්ලෝ එකේන ලෝෂන්ස් වල. ඉතින් ඒ නිසා මං ගොඩාක් කැමති බයෝග්ලෝ ප්‍රොඩක්ට් එකක්, ගොඩාක් කැමති ලෝෂන් එකක්. ඉතින් බයෝග්ලෝ එකේන ඊවනින් ප්‍රිම්රෝස් ඔයිල් මොයිස්චරයිසින් ක්‍රීම් එක 500ml 1785කට ගන්න පුළුවන්. ඒ වගේම කොකෝ බටර් එකත් ගොඩාක් සුන්දරයි. රෑටම ඇප්ලයි කරාම ඒක ගොඩ වෙලාවක් යනකම් මේ බයෝග්ලෝ එකේ ලෝෂන්ස් වල සුවඳ තියෙනවා. ඉතින් ඒ නිසා මේ බයෝග්ලෝ එකේ ඕනම බොඩි ලෝෂන් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට ඩ්‍රයිනස් එක කන්ට්‍රෝල් කරන්න වගේම ස්කින් එකට හොඳ රිපෙයා කරගන්න, මොයිස්චරයිස් ගතියක් ගන්න, ඒ වගේම පැහැපත් කරගන්නත් මේක දීර්ඝකාලීනව පාවිච්චි කරද්දී ඔයාලට හැකියාවක් තියෙනවා. ඊළඟට වැස්ලින් එකේ තවත් මං කියන්නේ වැස්ලින් එකේ ගොඩක් නිෂ්පාදන තියෙනවා කියලා ගොඩක් හොඳ. ඉතින් මේ වැස්ලින් ඇඩ්වාන්ස් රිපෙයා කම්ප්ලෙක්ස් බොඩි ලෝෂන් එක මේක 200ml 1585කට ඔයගලොන්ට ගන්න පුළුවන්. ඉතින් මේකත් ගොඩක් හොඳ බොඩි ලෝෂන් එකක් කියලා රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට ගොඩාක් ඩ්‍රයි ස්කින් එකක් නම් තියෙන, වෙරි ඩ්‍රයි ස්කින් එකක් නම්, ඕවර් ඩ්‍රයි වෙච්ච ස්කින් එකක් නම්, ඒ කටියටත් මේ වැස්ලින් එකේ හොඳම හොඳ බොඩි ලෝෂන් එකක් තියෙනවා. ඉතින් වැස්ලින් එකේ ඉන්නේ ඩර්මකෙයා ඇඩ්වාන්ස් රිපෙයා බොඩි ලෝෂන් එක ඔයගලොන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ ප්‍රයිස් එක මට මතක නැහැ, මම මෙතනින් මෙන්ෂන් කරන්නම්. ඉතින් මේක හොඳයි, ඔයගේ කොරල වගේ තියෙනවා නම්, අධිකම වියලි බවක් තියෙනවා නම් ගොඩක් හොඳ බොඩි ලෝෂන් එකක් තමයි මේ ඩර්මකෙයා එක. ඊළඟට හොඳ නිව්යා එකේ තියෙන බොඩි ලෝෂන් එකක් තමයි නිව්යා Q10 ෆර්මින් බොඩි ලෝෂන් ප්ලස් විටමින් C කියන ලෝෂන් එක. ඉතින් මේකිනුත් ඔයගලොන්ට ස්කින් එක බ්‍රයිට්නින් කරගන්න වගේම ඔගලුගේ වයසට යම් බලක ගන්න, අත්වල ඇති වෙන රැලි, කකුල් වල ඇති වෙන ඩ්‍රයිනස් එක කන්ට්‍රෝල් කරගන්න මේ නිවියා බොඩි ලෝෂන් එක ඔයාට උදව් වෙනවා. ඉතින් මේකත් 400ml 1780ක් තමයි ප්‍රයිස් එක, මට මතක විදිහට මම මෙතනින් මෙන්ෂන් කරන්න. ඊළඟට ඔයාට ගොඩක් වියලි ගතියක් තියෙනවා නම්, ඔයා ටිකක් හයි එන්ඩ් බ්‍රෑන්ඩ් එකක් හොයනවා නම්, ඔයාට නියුට්‍රිජිනා බ්‍රෑන්ඩ් එක ට්‍රයි කරන්න පුළුවන්. ඉතින් නියුට්‍රිජිනා බ්‍රෑන්ඩ් එකේ එන්නේ ඩීප් මොයිස්චර් ෆාස්ට් ඇබ්සෝබින් බොඩි ලෝෂන් එක, ගොඩක් හොඳයි වියලි ස්කින් එකට, වියලි සමට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. මේකේ 400ml 4715ක් වෙන්නේ. ඉතින් ඔයාට මේකත් කොස්මැටික්ස් අලෙවි කරන ෂොප් එකකින් මිලදී ගන්න පුළුවන්. මේකෙනුත් ඔයාගේ වියලි බව අඩු කරගන්න, හොඳට මොයිස්චර් කරගන්න ස්කින් එක හැකියාවක් තියෙනවා. ඒ වගේම මගේ ඕල් ටයිම් ෆේවරිට් ඩ්‍රයි ස්කින් එකට, කොරල ස්කින් එකට, මේ හැම එකටම වගේ පොතු ගැලවි ගැලවි යනවා නම්, යටිපතුල් පැලිලා නම්, අත් ගොඩාක් ඩ්‍රයි වෙලා නම්, අත් නිකන් ගොඩක් රෆ් විදිහට තියෙනවා නම්, ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ බොඩි ලෝෂන් එකක් තමයි ස්කින් ඩර්මා කියන්නේ. මගේ ෆේවරිට්ම සහ අෆෝර්ඩබල් ප්‍රොඩක්ට් එකක්. ඉතින් ස්කින් ඩර්මා ඔයිල් ඔෆ් ඩර්මා කියලා කියන මේ ප්‍රොඩක්ට් එක ඔගලොන්ට ඕනම ෆාමසි එකකින් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රයිස් එක ₹1285ක් තමයි වෙන්නේ. ඊළඟට මම තවත් කැමති නිෂ්පාදනයක්, තවත් ගොඩක් ආස, ගොඩක් සුවඳ, හොඳට මොයිස්චර් කරන නිෂ්පාදනයක් තමයි ඇරොමා බ්ලිස් එකේ එන ප්‍රොඩක්ට්. ඉතින් ඇරොමා බ්ලිස් එකේ එන බොඩි ලෝෂන්ස් වලට මම ගොඩක් ආසයි, විශේෂයෙන් මේකේ තියෙන මෙලොන් බොඩි ලෝෂන් එකට. ඉතින් මේ ඇරොමා බ්ලිස් සිලෝන් එකේ එන මෙලොන් ඉන්ෆියුස්ඩ් natural skin glowing and moisturizing body lotion එක මම ගොඩාක් ආස කරන, අන්තිමට ටබ් එක ඉවර වෙනකම්ම අතුලලා අතුලලා යූස් කරපු නිෂ්පාදනයක්. ඉතින් මේකත් ඔයගලොන්ට ගොඩක් හොඳයි ස්කින් එක ග්ලෝ කරගන්න, ඒ වගේම ස්කින් එක හොඳට මොයිස්චර් කරන්න. විශේෂයෙන්ම මම මේක නයිට් එකට ඇප්ලයි කරේ. ඉතින් ගොඩක් හොඳයි, මොයිස්චර් ගතිය හොඳට තියෙනවා. ඒ වගේම සම පැහැපත් කරගන්නත් ඔයාලට උදව් වෙන බොඩි ලෝෂන් එකක්. මේකේ ප්‍රයිස් එක 3200 3400 අතර වගේ දැන් තියෙන්නේ. මම හරියටම චෙක් කරලා ඔයගොල්ලන්ට මෙතනින් ප්‍රයිස් එක දාන්න. ඉතින් මේක තමයි අන්තිම නිෂ්පාදනය, හොඳම බොඩි ලෝෂන්ස් කියලා මට කියන්න පුළුවන් නිෂ්පාදන. මම පාවිච්චි කරලා තියෙන ඒ වතුරින් මේ වෙනකොට හොඳම නිෂ්පාදන ටික තමයි අද වීඩියෝ එකෙන් කිව්වේ. විශේෂයෙන්ම ඩ්‍රයි ස්කින් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් වෙන්න ඕනේ, ඒ වගේම ස්කින් එක ග්ලෝ කරගන්නත් පුළුවන් වෙන්න ඕනේ. ඉතින් එහෙම බලලා තමයි මම මේ නිෂ්පාදන ටික කැටගරි කරේ. ඉතින් තව ඉස්සරහට මේ වගේ බොඩි ලෝෂන්ස් තව තව වෙනස් වෙනස් වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ බොඩි ලෝෂන් වීඩියෝ වලට කැමති නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාලා කියන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම ඔයා මේ යූස් කරලා තියෙනවා නම් මේ මම අද කිව්ව නිෂ්පාදන එවෙන් ලැබිච්ච රිසල්ට් එක කොහොමද කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් බොක්ස් එකට දාන්න අමතක කරන්න එපා. ඒ වගේම චූටි සපෝට් එකක් දෙන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යයෙන්ම. මගේ වීඩියෝස් හොඳයි නම් ඒ වගේම ඔයාගේ සෝෂල් මීඩියා වල මගේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේ සපෝට් එකක් දෙන්න කියලා තිල්ලනවා. ඕගොල්ලොන්ගේ කමෙන්ට්ස් වලට අනිවාර්යෙන්ම මම රිප්ලයි කරනවා. ඒ නිසා අනිවාර්යෙන්ම ඔයාගේ ප්‍රශ්න, ඔයාගේ රික්වෙස්ටඩ් වීඩියෝ සහ ඔයා මේ ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරලා තියෙනවනම් අනිවාර්යෙන්ම ඔයාගේ කමෙන්ට් එක දාන්න. ඉතින් ගිහිල්ලා එන්න, ආයෙ දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.